ඔන්න අදත් ඇම්ඩාගේ සුපිරි වැඩක් ගැන කියන්නයි මං යන්නේ. අද ඇම්ඩාගේ ඉංග්‍රීසි පන්ති දවස. ඇම්ඩා පන්තියේ පිටිපස්සට වෙලා මොනවදෝ හොර වැඩක් කරමින් ඉන්නවා. අද ඇම්ඩලාගේ ඉංග්‍රීසි පන්තියේ ටීචර් අද ළමයින්ගෙන් අමාරු ප්‍රශ්න අහන දවසක්. ඇම්ඩා ඉතින් වෙනදා වගේම බේරෙන්න ප්ලෑන් එකක් ගහනවා. ටීචර් දකිනවා ඇම්ඩා පන්තියේ පිටිපස්සට වෙලා මොකක් හරි හොර වැඩක් කරනවා කියලා. ටීචර් ඇම්ඩා දිහා රවලා බලලා මෙහෙම කියනවා. ඇම්ඩා නැගිටිනවා. මම දැන් අහන ප්‍රශ්නෙට උත්තර දුන්නේ නැත්නම් අද පන්තියෙන් එළියට යවනවා. අනේ ටීචර් අහන්න බලන්න. මට කියනවා බලන්න I don't know කියන එකේ සිංහල තේරුම මොකද්ද කියලා. ඇම්ඩා කල්පනා කරලා මම දන්නේ නෑ ටීචර්. ඉංග්‍රීසි ටීචර් දැන් හොඳටම කේන්ති ගියා. පන්තියේ ළමයි ඒ මදිවට හිනා වෙනවා. ඇම්ඩා මාත් එක්ක තමුසේ සෙල්ලම් කරන්න එපා. මම ඇහුවේ I don't know කියන එකේ තේරුම මොකද්ද කියලා. මට කියනවා බලන්න. අහිංසක විදියට ඇම්ඩා කියනවා අනේ ඇත්තටම ටීචර් මම දන්නේ නෑ. ටීචර් මහා හයියෙන් කෑ ගහලා මෙහෙම කිව්වා. Oh my God. ලැජ්ජයි ඇම්ඩා. තමුසේ මේ පන්තියට එන්නේ මොකටද? මාස 6ක් තිස්සේ ඉංග්‍රීසි උගන්නලා තමුසේ තව කියන්නේ මම දන්නේ නෑ කියලාද? දැන්ම යනවා පන්තියෙන් එළියට. ඇම්ඩා හීන් හිනාවක් දාලා පොත් ටික බෑග් එකට දාගෙන පන්තියෙන් එළියට යනවා. පන්තියේ දොර ළඟට ගිහිල්ලා හැරිලා ටීචර්ට මෙහෙම කියනවා. ටීචර් මම දන්නේ නැති නිසා නෙමෙයි කිව්වේ. I don't know කියන එකේ සිංහල තේරුම තමයි මම දන්නේ නෑ කියන එක. ඒකවත් දන්නේ නැතුවද ටීචර් මට බැන්නේ? ටීචර් අන්දුන් කුන්දුන් වී බලා සිටියා. ඇම්ඩා විසිල් එකක් ගහගෙන පන්තියෙන් එළියට ගියා. ඔයාලත් මේ විදියට උත්තර දීලා තියෙනවා නම් පහලින් කමෙන්ට් එකක් දාලා යන්න අමතක කරන්න එපා. ඉතින් මේ වගේ කතා දිගටම බලන්න ලොජික් ඇම්ඩා YouTube channel එකත් එක්ක එකතු වෙලා ඉන්න. මම ගිහින් එන්නම්. මම ලොජික් ඇම්ඩා.